මේ බොස්ටන් ලංකා ඉදිරිපත් කරන විශේෂ වැඩසටහනක් මම චිත්‍රාල් දමල් ශ්‍රී ලංකා නීති විද්‍යාලයේ නීති ශිෂ්‍යකව සිටියදී නාමල් රාජපක්ෂ හට ලැබුණා වූ විශේෂ වරප්‍රසාද සම්බන්ධවත් නීති විද්‍යාලයේ බලධාරීන් විසින් නීති පරීක්ෂණයන් සම්බන්ධව නාමල් රාජපක්ෂ හට කරන්ට ඉඩ දුන්නා වූ අක්‍රමිකතාවයන් සම්බන්ධව කෙරෙන විශේෂ වැඩසටහනක් මේ අදාළ සිද්ධියේදී නාමල් රාජපක්ෂයන්ගේ ක්‍රියාකලාපයට එරෙහිව සහ නීති බලධාරීන්ගේ ක්‍රියාකලාපයට එරෙහිව කතා කිරීමේ වරදට රටින් පලා යාමට සිදු වූ තුෂාර ජයරත්න අද අප සමග එකතු වෙනවා ස්විට්සර්ලන්තයේ සිට. තුෂාර, දැන් අපි මුලින්ම කතා කරමු. දැන් මේ 2010 ඔක්තෝබර් මාසයේ නීති විද්‍යාලයේ ඔබ ශිෂ්‍යයෙකු වශයෙන් සිටිය කාලෙදී සිදු සිද්ධියක් අපි මේට වසර දෙකකට පමණ කලින් අපි අපේ බොස්ටන් ලංකා මාධ්‍ය තුළින් අපි වාර්තා කළා. ඔබ එහිදී විස්තර විශේෂ වශයෙන් විස්තරයක් කරා මේ නාමල් රාජපක්ෂ එම විභාගයේදී වංචාවක් සිදු කළා කියලා. ඒ විභාගයේ වාංචනික විදියටයි සමර්ථ වුණේ කියලා අපි කෙටියෙන් කියන්න මේ චෝදනා සම්බන්ධයෙන් නැවතත්. ඔව්, මෙහෙමයි. නාමල් රාජපක්ෂ මහතා නීති විද්‍යාලයට ඇතුළත් වීමේදී ඉඳන්ම ප්‍රශ්නයක් තිබුණා. මොකද නාමල් රාජපක්ෂ නීති විද්‍යාලයට ඇතුළත් වෙනකොට විදුහල්පතිතුමා ඔහුට බුලුත්තුරුල්ලක් දීලා තමයි පිළිගත්තේ. ඉන් පස්සේ ඔහු ප්‍රථම විභාගය කරන අවස්ථාවේදී ඒ වගේම 2 සහ 3 කියන්නේ දෙවන වසර සහ තුන්වන වසර එකසරේ කරේ. එතකොට කරෙත් AC කාමරයක, ඒ කියන්නේ නීති විද්‍යාලයේ පරිගණක කාමරේ. ඒ වෙනකොට පරිගණක ක්‍රියාත්මක වෙලා තිබුණා. අන්න ඒ පද නෙමින් මම ශ්‍රී ලංකාවේ ශ්‍රේෂ්ඨාධිකරණයටත් සියලුම ආයතනටත් පැමිණිලි කරේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 12 එක වගන්තිය මේ තුලින් උල්ලංඝනය වෙලා තියෙනවා. ඒ කියන්නේ මගේ මූලික අයිතිවාසිකම් අර සමානයන්ට සමානව නොසැලකීම කියන කාරණයක්. ඒ වගේම විභාග රීති 60, ඒ කියන්නේ නීති විද්‍යාලයේ විභාග රීති 90 කිසිම කෙනෙකුට ඉලෙක්ට්‍රොනික භාණ්ඩ විභාගෙදි පාවිච්චි කරන්න බෑ. අපර දුරකෘතයක්වත් තියාගන්න බෑ. නමුත් නාමල් රාජපක්ෂට අන්තර්ජාල පහසුකම් සහිත කම්පියුටරයක් ලබා දුන්නා කියන චෝදනාව තමයි මම ඉදිරිපත් කරේ. ඉන් පස්සේ මම ඉදිරිපත් කරා එම චෝදනාව ඉදිරිපත් කිරීම නිසා මට මරණ තර්ජන ඉල්ලුණා කියලා. මේම කරුණු තුන තමයි ඉදිරිපත් කරපු පැමිණිල්ල. තුෂාර, මේ දැන් මට කියන්න මුලින්ම කවුද එතකොට එවකට නීති විද්‍යාලයේ විදුහල්පතිවරයා වශයෙන් සේවය කළේ? එතකොට නීති විද්‍යාලයේ විදුහල්පතිවරයා හිටියේ නීතිඥ රොඩ්රිගෝ මහතා. දැන් ඔබතුමා කියන්නේ ඔබතුමා සියසින් දුටුවද නාමල් රාජපක්ෂ? අත් වශයෙන් මේකයි මම ඔබතුමාට කිව්ව යුතු පොලිස් මාධ්‍ය ප්‍රකාශවරයා ප්‍රකාශ කළා තිබුණා මේක හියසේ කියලා. එහෙම නැත්නම් අසා ප්‍රකාශ කරන සාක්ෂියක් කියලා. ඒක සම්පූර්ණයෙන්ම වැරදි. මේක ඇසින් දුටු සාක්ෂියක්. මට අද වගේ මතකයි නාමල් රාජපක්ෂ AC කාමරයට ගිය විදිහ. දැන් ඔබතුමා ඇසින්දුරු සාක්ෂියක් කියලා අපිට කියනවා. නමුත් මේ සම්බන්ධයෙන් ඔබතුමා යන වෙන කිසිම නීති විද්‍යාල ශිෂ්‍යයෙක් මේක දැක්කේ නැද්ද? නෑ, නීති විද්‍යාලයේ ශිෂ්‍යෝ විතරක් නෙමෙයි. එවකවට හිටපු අග්‍රමිනිස්ත්‍රකාරතුමාත් දැනගෙන හිටියා AC කාමරේ දොර ඇරියයි කියලා. හැබැයි කිසිම කෙනෙක් මේක මතු කරන්න ඉදිරිපත් වුණේ නැහැ. හේතුව තමයි එකක් යම් පුද්ගල ප්‍රමාණයක් හිටියා නාමල් රාජපක්ෂ සමග එකතු වෙලා ඒකෙන් වාසි ලබන. තව විශාල පිරිසක් හිටියා මේකට හඳ නගන්න බයකම හින්දා. එතන විතරේ ප්‍රශ්නේ. දැන් එතකොට ඔබතුමා කියන විදිහට මේ සිද්ධිය සිදු වුණෙන් පස්සේ මට මතකයි ඒ අපේ පළමුණ සම්මුඛ සාකච්ඡාවේ ඔබතුමා කිව්වා ඔබ විශාල උත්සාහ දැරුවා කියලා නීති විද්‍යාලයේ රෙජිස්ට්‍රාර්වරයාට, නීති විද්‍යාලයේ විදුහල්පතිවරයාට සහ අධිකරණ අමාත්‍යාංශයේ ලේකම්වරයාට පවා මේ පැමිණිලි කරා. ඒ වගේම මානව හිමිකම් කොමිෂන් එකට මම පැමිණිලි කරා. ප්‍රයිබරි කමිෂන් එකට පැමිණිලි කරා. නමුත් කිසිම තනකින් ඔබට ඒ සඳහා සාධනයක් ඉස්තුනේ නැහැ. අවසානයේදී මම බොහොම කනගාටුවෙන් කියනවා ශ්‍රී ලංකාව මානව හිමිකම් කොමිෂන් එක මට ලිඛිතව එවලා තියෙන මගේ පැහැර ගැනීම මානව හිමිකම් කඩවීමක් නෙමෙයි කියන කාරණේ. මේ පැහැර ගැනීම කතා කරපු නිසා දැන් ඇත්තටම දැන් මට මතකයි මේ සිද්ධියේ ෆැමිලි ක්‍රීම තුලින් සිදු වුණ එකම දේ තමයි ඔබට යම් ආකාර හිරිහැරයක් සිදු වුණා. අපිට ඒ ගැන කෙටියෙන් කියන්න. ඔව්, මෙහෙමයි. දැන් මම පළමිනි වතාවට පැමිණිල්ල කරනකොට, ඒ කියන්නේ තුන්වෙනි දැන් මම මේ පැමිණිල්ල කරන්නේ. මේ පැමිණිල්ල කරලා දවස් දෙකක් ඇතුළත මුලින්ම පොලිසිය පාව මේ පැමිණිල්ල ලියාපදිංචි කරේ නැහැ. පස්සේ මේගොල්ලෝ ලියාගත්තා. මට කිසිම සාධනයක් සිද්ධ වුණේ නැහැ. නීති විද්‍යාලයේ නිල දුරකථනය පාවිච්චි කරලා පළමිනි වතාවට මට මරණ තර්ජනය කරා. ඉන් පස්සේ ඔවුන්ගේ මරණ තර්ජන තත්ත්වය තුළ මට විභාගයට යන්න බැරි වෙනකොට මගේ පියාත්, ඒ වගේම මගේ පවුලත්, ඒ වගේම ජවර්ධන ප්‍රතිවිශ්වවිද්‍යාලයේ සමහර ගුරුවරු
ඉල්ලීමක් කරා මට මේ නිදහස විභාගයට ගිහින් ඉඳගන්න ඉඩ දෙන්න කියලා. ඒ පව වුන් ප්‍රතික්ෂේප කරා. මරණ තරජකින්ද විභාගයට යන්න හම්බුනේත් නැහැ. ඒ වගේම ඉතමත් අවාසනාවන්ත තත්ත්වයේ තමයි මගේ මරණ තරජන සම්බන්ධෙමත් කිසිම පුද්ගලෙක් මේ සම්බන්ධයෙන් පරීක්ෂණ පැවැත්වුවා. මම ඔබතුමාට තම පැහැදිලි කිය යුතු කාරණයක් තිබෙනවා. මම ශ්‍රී ලංකාවේ අපරාධ නඩු විධාන සංග්‍රහය 109 වගන්ති 90 සහ ශ්‍රී ලංකාවේ සාක්ෂි නීති 90 ඉතාමත්ම පැහැදිලිව හැම සිද්ධියක්ම පොලිසියට ලිඛිතව පැමිණිලි කරලා තිබෙනවා. නමුත් පොලිසිය අවම වශයෙන් මගෙන් කට උත්තරයක්වත් සටහන් කරගෙන නැහැ අද දක්වා. දැන් ඔබතුමා කියන්නේ මේ ආකාරයට මේ නාමල් රාජපක්ෂ අත්වශයෙන්ම නීතිඥවරයෙකු වශයෙන් කටයුතු කිරීමට සුදුසුකමක් හෝ අත්වශයෙන්ම දියුණු වීමටවත් සුදුසු නැහැ කියන පදර මේ ඔබ ඉන්නේ. ඒ එපමණක් නෙමෙයි මා ඉතාමත්ම කනගාටුවෙන් සඳහන් කළ යුතු වෙනවා. නාමල්ගේ සිද්ධි අතරතුරේ ශ්‍රී ලංකාවේ නීති විද්‍යාලයේ විදුහල්පතිතුමා රොද්‍රිගු මහතාට එරෙහිව මම නීති සංගමයට සහ ශ්‍රේෂ්ඨාධිකරණයට පැමිණිලි කරලා තිබෙනවා. ඔහු අධිකරණ ඉදිරියට කැඳවන්න මම එහිදී පැමිණිලි කළා තිබුණා. ඔහු නීතිඥ වරේකු වික්ෂේ කටයුතු කිරීමට තවදුරටත් සුදුසු නැහැ. මොකද ඔහු වෘත්තීය ආචාර ධර්ම කඩ කරනවා. එම නිසා ඔහුගේ නම නීතිඥ ලේකණෙන් ඉවත් කිරීමේ ඉල්ලීමක් මා ශ්‍රේෂ්ඨාධිකරණයට සහ නීති සංගමයට ඉදිරිපත් කරා. නමුත් අවාසනාවකට අද දක්වා ඔවුන් මාව සාක්ෂි කැඳවීමකට හැඬවලා නැහැ. දැන් තුෂාර ඔබ දන්නවා මේ ජම් පාලනය වෙනසක් සිද්ධ වෙලා තියෙනවා. අපි හිතනවා මේ සම්බන්ධයෙන් සාධාරණ කිෂ්ඨ වේ කියලා. ඔබ බලාපොරොත්තු වෙන්නේ කුමක්ද දැන් ඉදිරියේදී කරන්න? නෑ මෙහෙමයි. දැන් මම එක පැත්තකින් මේක වින්දිතේ. මොකද අවසාන වශයෙන් අද වෙනකොට මගේ වෘත්තිය හැමිලා තියෙනවා. මට බොහෝ දේ හැමිලා තියෙනවා. නමුත් මම බලාපොරොත්තු වෙන නීතිය පාලනය ඇති විය යුතුයි. මොකද මගේ ගාව තියෙනවා ඇසින්දුටු සාක්ෂි, ලිඛිත සාක්ෂි සහ වෛද්‍ය සාක්ෂි මේ අදාළ සිද්ධිය සම්බන්ධයෙන්. ඒක නිසා මම බලාපොරොත්තු වෙනවා පැහැදිලි අධිකරණ ක්‍රියාමාර්ගයක් ගන්නවා නම් ශ්‍රී ලංකා අධිකරණයට එම තොරතුරු ඉදිරිපත් කරන්න. නමුත් ඔබ කියන විදිහට දැන් අත්වශයෙන්ම දැන් විශේෂයෙන්ම නොයෙකුත් අය බිය නිසා සමහරට මේ ඉදිරියට ඉදිරිපත් නොවන විය හැකි ඔබ වගේ. නමුත් දැන් මේවත් වාතාවරණය තුළ නෑ ඔබතුමාට මා ඉතාමත්ම පැහැදිලිව කිය යුතුයි. මා ඉතාමත්ම ගෞරවයෙන් සඳහන් කරන්නට ඕනේ ලක්ෂාන් ඩයස්, ඒ වගේම සුනිලා, ඒ වගේම ලෝ ඇන් සොසයිටි ට්‍රස්ට් එකේ හිටපු රුකී ෆර්නෑන්ඩු. ඔවුන් මගේ මොන භීෂණයේ අඩතුනත් ඔවුන් උත්සාහ කර අධිකරණ ඉදිරියේ මගේ නඩු කටයුත්ත ගොනු කරන්නට. නමුත් ලංකාවේ සියලුම නීති නනුව අපි ක්‍රියාත්මක වුණත් කිසිදු නිලධාරියෙක් මේක ක්‍රියාත්මක කරේ නැහැ. ඔවුන් අවම වශයෙන් ශ්‍රේෂ්ඨාධිකරණයේ නඩුවේදී සාධාරණ සවන් දීමකට සූදානම් වුණේ නැහැ. ඒක කනගාටුවෙන් කියන්නට ඕනේ. ඔතුෂාර අපි දන්නවා පසුගිය වසර කිහිපය තුළ නීති විද්‍යාලය තුළ යම් යම් අක්‍රමිකතාවෙන් සිදු වුණා. ඒට විශේෂ වශයෙන් වග කියන්න ඕනේ නීති විද්‍යාලයේ බලධාරීන් සහ එවගේම අග්‍රවිනිශ්චයකාරතුමා ප්‍රමුඛ ඒ අධීක්ෂණ මණ්ඩලය නීති විද්‍යාලයේ කටයුතු සම්බන්ධව අධීක්ෂණය කිරීමට බලය පැවරී තිබෙනව මණ්ඩලය නීති ශිෂ්‍යන් බඳවා ගැනීමේදී සහ ඒ නීති පරීක්ෂණය සම්බන්ධව නොයෙකුත් අක්‍රමිකතාවෙන් සිදු වුණා. මම හිතනවා අපි ඒ ගැන පසුව කතා කරීම අවශ්‍යයි කියලා. ඒ වගේම ඔබතුමා දන්නවා ඇති අර පහුගිය කාලේ ලෝ එන්ට්‍රන්ස් වලදීත් මේ වංචාව දිගටම සිද්ධ වෙලා තිබුණා. අර ඔබතුමාට මතකයි විශාලම මුස්ලිම් ශිෂ්‍යෝ සංඛ්‍යාවක් ඇති වෙච්ච වෙලාවේ ඒක වෙනස් කරන්න ශ්‍රේෂ්ඨාධිකරණ යම් යම් කීවර ගනිද්දී සුසිල් ප්‍රේමදාස මහත්තයාගේ දුවත් හොරපාරේ නීති විද්‍යාලයට ආවා. එහෙනම් මේ වගේ විශාල පිරිසක් මේකට සම්බන්ධ වෙලා තියෙනවා. මම කියන්නේ රාම රාජපක්ෂට දඬුවම් කරනවා වගේම මේවට උදව් කරව පිරිසක් ඉන්නවා. මොකද සිරාණි බණ්ඩාරනායක මැතිණිය එතකොට ලීගල් කවුන්සිල් එකේ හිටියා. ඒගොල්ලෝ දැනගෙන හිටියා මේ යතුරු දුන්නා. ඒ වගේම ඔබතුමා දන්නවා ඇති ලෝ කොලෙජ් එකේ ඒ මගේ නඩුව තියෙද්දිමත් මහින්ද රාජපක්ෂගෙන් ඔන්රේ ස්ටේට් දුන්නා. නාම රාජපක්ෂට විශේෂ දියුරුම් දීමක් දුන්නේ සිරාණි බණ්ඩාරනායක මැතිණිය. ඒකින් දැන් මට විශාල බයක් තිබෙනවා. මේ ආණ්ඩුවත් එක්ක සම්බන්ධ වෙන ඉන්න විශාල පිරිසක් නාමල් රාජපක්ෂට මේ වැරදි වැඩේ කරන්න උදව් කරලා ඒගොල්ලෝ වාසි ගත්තා. ඔව් ඇත්ත වශයෙන්ම මට මතකයි මම හිතන්නේ මේ නීති විද්‍යාල ඉතිහාසයේ ප්‍රථම වතාවට වෙන්නේ නැති මේක මේ ශිරාණි බණ්ඩාරනායක මහත්මිය මේ නැකත නැතුරු බලන් සිටියා දියුම් දීම. ඔව් ඔබතුමාට ඒක තමයි මමත් කියන්න උත්සාහ කරේ. ඔබතුමියට මතක ඇති නාමල් රාජපක්ෂට ඇතුළු 10 දෙනෙකුට විශේෂ දියුම් දීමක් දීලා නාමල් රාජපක්ෂගේ නම මට මතක විදිහට මුදුන්කටුව කියලා කියන්නේ මගේ බැජ් එකේ යාළුවේ මුදුන්කටුව රෙජිස්ට්‍රාර්තුමා
නාමල් රාජපක්ෂ මහත්තයාගේ නම නැගතර ඉස්සෙල්ලා කිව්වහම නාමල් නැගිට්ටේ නැහැ. ඒ වෙලාවේ මම දන්න විදිහට ලංකා ඉතිහාසයේ පළමුව තාට ශ්‍රේෂ්ඨාධිකරණේ රජිස්ථාර්තුමා සොරිසා කියලා අපෝ නැගතර නාමගේ නම කිව්වා. ඔව් ඇත්තටම විශාල ඔබ කියන විදිහට විශාල ප්‍රශ්න රාශියක් අපිට ඉදිරියේදී සාකච්ඡා කරන්න සිද්ධ වෙයි. නමුත් අපිට කෙටියෙන් කියන්න තුෂාර, දැන් ඔබ ලංකාවට යාමට බලාපොරොත්තු වෙනවද මේ සම්බන්ධයෙන්? නෑ, මේ අවස්ථාවේදී මේ පවතින තත්ත්වය තුළ, මොකද මම මේ වෙන විට නීතිඥ සහය ඉල්ලලා තිබෙනවා. මේ වෙනකොට මට ඔබතුමා දන්නා මා පෝස්ට් ට්‍රෝමැටික් ඩිසෝඩර් කියන තත්ත්වයෙන් පසු වෙනවා. මගේ වෛද්‍යවරයාගේ සහ නීතිඥ උපදෙස් තමයි මම මේ පරීක්ෂණ සඳහා ලංකාවට යා යුතු නැහැ. මොකද ශ්‍රේෂ්ඨාධිකරණයේ තිබෙන නඩු විභාගයට මට දියුරුම් පෙස්සන් යවන්නට පුළුවන්. පහරදීම් සහ අනිත් සම්බන්ධයෙන් සම්තචි අපරාධ පරීක්ෂණ තිබෙනවා නම් ස්කයිප් හරහා සාක්ෂි දීම තමයි මගේ බලාපොරොත්තුව. දවස් 100 වැඩපිළිවෙල තුළ සත්වසිම්ම නීතිය පාලනය බිහි වුණොත් මම අනිවාර්යයෙන්ම ලංකාවට යනවා. මම දන්නවා ඔබ කිව්වා වගේ දැන් ඔබ නීති ශිෂ්‍යෙක් වගේ ඉඳලා නීතිඥවරයෙක් වීමේ ඒ සිහිනේ ඔබට තිබුණා. ඒක ඔබට නැති වුණා. ඊට අමතරව නොයෙකුත් මානසික පීඩාවන් ඔබ මේ වන විටත් ඔබ යම් ආකාරයෙන් ප්‍රතිකාර ලැබෙමින් සිටිනවා. ඔබ කිව්ව ආකාරයට PTSD වගේ. ඔව්, එවැගේම ඔබතුමාට පේනවා නම් මගේ මේ ඇඟිලි තුන වැඩ කරන්නේ නැහැ. මොකද මේ මෙතන තියෙනවා ඔවුන් කපපු එක පහරක්. අන්තිමට අර නාම රාජපක්ෂ දිවුරුන් දැන් ඉස්සර වෙලා 2003 2011 ඒ පහර දිප්පලාවේ මෙතන තියෙන පහර කැපින් තුවාල තුන. එම නිසා මේ ඇඟිලි තුනේ ස්නායු වැඩ කිරීමක් නැහැ. එම නිසා මට දිගින් දිගටම ප්‍රතිකාර ගන්නට සිද්ධ වෙලා තිබුණා. නමුත් මම ඔබට මේ වෙලාවේ පැහැදිලිව කියන්න ඕනේ මට මෙතන තිබෙන්නේ නාමල් රාජපක්ෂ සමගවත් රොද්දිගු සමගවත් වෛරයක් නෙමෙයි. හැබැයි නීති ශිෂ්‍යෙක් විදිහට තාමත් මා විශ්වාස කරනවා තව කෙනෙකුට මේක වැළැක්වීම සඳහා මා සාක්ෂි දිය යුතුයි. තව දෙයක් ඔබතුමාට කියන්නේ මම නීති විද්‍යාලයේ නීති විරෝධී විදිහට දැන් පහ කරලා තිබෙනවා. මෙතන මාස දෙකකට පෙර සංස්ථාපිත නීති අධ්‍යාපන සභාව මට දැනුම් දුන්නා. මම කාලේ කියන්නේ නීති විද්‍යාලයේ විභාග කටයුතු හරියට කරන්නේ නැතිඳ උන් මාව ඉවත් කරනවායි කියලා. මා මේ සම්බන්ධයෙන් කරුණු දැක්වීම කරලා තිබුණත් මේ වෙනතුරු ඔවුන් මට කිසිදු උත්තරයක් ලැබලා නැහැ. අවසර වශයෙන් තුෂාර, දැන් ඔබගේ ඔබට නොයෙකුත් ආකාර ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වුණා. ඔබගේ ජීවිතය කඩපිට පෙරළුණා. මේ සම්බන්ධව ඔබ ඍජුවම චෝදනා කරන්නේ නාමල් රාජපක්ෂද නැත්නම් ඔහු ඇතුළු තවත් අය ඉන්නවද? නැහැ. ඔව්, මම බොහොම පැහැදිලිව මම කියනවා නාමල් රාජපක්ෂ විතරක් නෙමෙයි. ශ්‍රී ලංකාවේ පොලිසියේ ඉටපු නිලධාරීන් මේකට ඇක්ෂන් ගත්තේ නැහැ. නාමල් රාජපක්ෂට මේ අයුතු පහසුකම් දෙන්න අශෝකද සිල්වා, සිරාණි බණ්ඩාරනායක ඇතුළු ලීගල් කවුන්සිල් එකට පුද්ගල වගකී යුතුයි. රොඩ්රිගුට වගකී යුතුයි. මොකද අපි යම් නාමල් රාජපක්ෂට බලෙන් මේක කරන්න හම්බුනේ නැහැ. අපේ විශාල පිරිසක් නිශ්ශබ්දව බලාගෙන හිටියා. ඔබට මතක ඇති මංගුණියම් ඉදිරිපත්තුනේ ලක්ෂන් ඩයස් විතරයි. මට දවස් 15ක් ගියා දුරුම් පෙස්සමකට කාගෙන් හරි මගේ අත්සන සහතික කරගන්න. එම නිසා මා කියන්නේ මේ මොහොතේ මහින්ද රාජපක්ෂ හරි නාමල් හරි කරපු වැඩේ ඔවුන්ගේ විතරක් වරද්ද නෙමෙයි, අපේ බහුතරයන් නිශ්ශබ්ද හිටීමත් ඒකට වග කිව්ව යුතුයි. ඔව් ඇත්තටම, ඔව් ඔබ කියන දේසල් මම හිතනවා බොහෝ අයට ඒ සත්‍ය අවබෝධුනේ බොහොම මෑතකදී කතා කිරීමේ අවශ්‍යතාවය. මම හිතනවා මේ යුගයේ මේ වෙනසට එක හේතුවක් වෙන්න පුළුවන් ඒ අයට පහුවෙලාව සත්‍ය අවබෝධය. මම හිතනවා මට එක දෙයක් මතක් කරන්න ඕනේ. මට මතකයි තව පුද්ගලයෙක් ඔබට උදව් කළා, දොස්තර ජයලත්ජා වාදන. ඔව්, මං අද ඇත්තටම විශාල වශයෙන් කනගාටු වෙනවා. මොකද එතුමාගේ ලොකු සිහිනයක් තිබුණා ආණ්ඩුව වෙනස් වීමත් සමග මේක පාර්ලිමේන්තුවේ කතා කළ ඔහුමගෙන් විශේෂම ඉල්ලීමක් කරපු දේ ඔබතුමාට අදත් මතක් කරන්න එතුමා රනිල් වික්‍රමසිංහ මහතා මට කිව්වේ පිටර මේ ස්විස්සලන්තයට ගිහිල්ලා ඇපල් කඩන්නවත් කුකුල් කූඩු සුද්ධ කරන්නත් යන්න එපා, ඉගෙන ගන්න, අපේ ආණ්ඩුව ගාපු ගමන් ඇවිල්ලා මේ රටට සේවය කරන්න කියලා. නමුත් අවාසනාවකට අද ජයලජ්ජා වර්ධනස මයගාව නැහැ. ඒ වගේම සුල් අබේසිකර මැතිණිය ඇත්තටම ආදරෙන් මතක් කළ යුතුයි.